හයි, අද අපි try කරන්නේ K-food ලවර්ස්ලා ආසම කොරියන් කෝන් ඩොග්. ඉතින් අද අපි try කරේ ස්පයිසි චීස් කෝන් ඩොග් එකයි පොටේටෝ චීස් කෝන් ඩොග් එකයි. මේ එකක ප්‍රයිස් එක වුණේ රුපියල් 750ක්. මුලින්ම ස්පයිසි චීස් එක. මේකේ ඇතුලේ හාෆ් කොච්චි සොසේජ් එකකුයි හාෆ් මොසරෙලා චීසුයි තියෙනවා. බයිට් එක ගත්තම මුලින්ම එන්නේ ඒ චීසි ටේස්ට් එක. ඊට පස්සේ කොච්චි සෝස් එකෙන් ස්පයිසි කික් එකක් එනවා. ස්පයිසි කෑම කැමති කෙනෙක් නම් මේක try කරලා බලන්න. ඊළඟට පොටේටෝ චීස් එක. මේකේ හාෆ් හොට් ඩොග් එකකුයි හාෆ් මොසරෙලා චීසුයි පිටින් ක්‍රිස්පි ෆ්‍රයිඩ් පොටේටෝ ලේයර් එකකුත් තියෙනවා. ස්පයිසි එකට වඩා මේක මයිල්ඩ්. හැබැයි පොටේටෝ ලේයර් එක නිසා බයිට් එක ක්‍රිස්පි චීසි සහ ටිකක් මෝර් ෆිලිං වගේ ෆීල් වෙනවා. දෙක කම්පෙයාර් කළොත් ස්ට්‍රෝං ෆ්ලේවර් එකක් ඕන නම් ස්පයිසි චීස් එක බෙටර්. ක්‍රිස්පි හා සිම්පල් චීසි ටේස්ට් එකක් ඕන නම් පොටේටෝ චීස් එක බෙටර්. අපි පර්සනලි වැඩියෙන්ම කැමති වුණේ පොටේටෝ චීස් එකට. කොහොම හරි අන්තිමට අපි මේකේ ක්‍රන්ච් එකට 10න් 8ක්, එතකොට චීස් පුල් එකට 10න් 9ක් වගේම ටේස්ට් එකට 10න් 8කුයි, වැලියු එකට 10න් 7ක් සහ ඕවරෝල් 10න් 8ක් 8.5ක් වගේ රේට් එකක් දෙන්න පුළුවන් කියලා හිතුවා. ඉතින් ඔයාලත් බම්බලපිටියේ කෝන් ඩොග් SL එකට ගිහින් කොරියන් කෝන් ඩොග් try කරලා බලන්න. බයි බයි.